අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ ප්‍රමුත S YouTube channel එකත් එක්ක. අදත් මම ඇවිල්ලා තියෙන්නේ ඔයගලන්ට සල්ලි හොයන්න පුළුවන් අලුත්ම ක්‍රමයක් අරගෙන. මේක ඇත්තටම ගොඩක් කට්ටිය කරන දෙයක්. ගොඩක් කට්ටිය ඇත්තටම මේක හැදින්වුවොත් ඔයගොල්ලොත් YouTube කෙනෙක් වෙන්න ඕන මේකට. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ වීඩියෝ ඔයගලන්ට ඕනේ නැහැ. වෙනාගේ වීඩියෝ අරගෙන ඔයාගේ channel එකේ ඔයා අප්ලෝඩ් කරනවා. ඒවට යූස් වෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ subscribe 1000ක් අරගෙන watch hours 4000ක් complete කරලා ඔයගලන්ට AdSense මගින් සල්ලි හොයන්න පුළුවන්. මේකට ඔයගලන්ගේ වීඩියෝ ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ ඔයගලන්ට YouTube එකේම වෙනාගේ වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඊට කලින් අපි YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ මෙතන තියෙන bell icon එක click කරන්න. අපි අලුතෙන් දාපු වීඩියෝ notification එක ඔයාලට බඩ බලා ගන්න පුළුවන්. අපි යමු අද අපි කතා කරන දේ. මේකේ YouTube එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ කැමතිම දේවල් බලමු. ඔයගොල්ලෝ games play කරන කෙනෙක් නම් play කරන කෙනෙක් නම් ඒ වගේ වීඩියෝ වලට ඔයගොල්ලෝ ගොඩක් කැමති. ඔයගොල්ලෝ මේක බලන ගොඩක් views වීඩියෝ තියෙන්න වෙන්න ඕන. මෙතනදී ඔයගොල්ලෝ පොඩි ටැග් කරන්න ඕන. මේ ෆිල්ටර් එකක් තියෙනවා. මේ ෆිල්ටර් එක ක්ලික් කරන්න ඕන. මෙතන තව ලිස්ට් එකක් ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒකේ ඔයගොල්ලන්ට තියෙනවා creative commons කියලා. මේ creative commons කියලා එකක් ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ආපහු page එක load වෙනවා. මේ තියෙන්නේ creative commons කියන tag එකේ යටතේ තියෙන videos. මේ ඕනම වීඩියෝ එක ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගෙන රෙස්ට් කිරීමකින් තොරව හරි නැත්නම් ඔයගලන්ට ඕන විදිහට මොකක් හරි watermark එකක් දාලා edit කරලා මොකක් හරි කරලා ඔයගලන්ට ඔයාගේ YouTube channel එකක අප්ලෝඩ් කරන්න පුළුවන්. අපි උදාහරණයක් වශයෙන් මොකක් හරි වීඩියෝ එකක් මම පෙන්නන්න. මේ වීඩියෝ එක මේකේ ඔයගලන්ට දැන් creative commons කියලා බලා ගන්න පුළුවන්. මේකේ description එක බැලුවට පස්සේ මෙතන license එක ඔයගලන්ට පේනවා. creative commons attribution license. මේක reuse allowed කියන්නේ මේ වීඩියෝ එක edit කිරීමෙන් තොරව ඔයගලන්ට දාන්න පුළුවන්. ඒක පොඩ්ඩක් බලන්න ඔයගොල්ලෝ. මේ වීඩියෝ එක ඔයගලන් ඩවුන්ලෝඩ් කරලා ඔයගලන්ගේ channel එකේ අප්ලෝඩ් කරන්න පුළුවන්. ඇත්තටම මේක ලේසි එකක්. ඔය content හදන්න වෙලාවක් නැති කෙනෙක් නම් මේක ඇත්තටම ඔයගලන්ට දැම්මට පස්සේ කිසි දෙයක් කරන්න නැහැ. නිකම්ම සල්ලි ඔය AdSense account එක එකතු වෙන එක වෙන්නේ. ඒක නිසා මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට share කරන්න දැනගන්න. අපේ වීඩියෝ එක like කරන්න. අපි YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ bell icon එක click කරන්න. අපි තවත් වීඩියෝ තියෙනවා මේ වගේ සල්ලි වෙන වෙබ්සයිට් ගැන කියමු. ඒවත් බලන්න කියලා මම ආදරය කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි සුබ දවසක්.